Hi, I want to say to the Nataman, suppose I'm there or pay work in a car, and after no one have waterman. Hi, Adamter Pontiac Dam, Adamter Pontiac Dam, Munisa, the Puhedo, Lama in the Pramani are doing, some of the line of Pramani. Hi, our Shetama, Hedu of Misa Tamani, my mother class have done Hedu Nimata. Video Konkaragan Pute Hamoma. Video kon karanna sir apita current ekak naha video on karanna ba kiyinda current ekak thiyena gatti on karanna ko balanda hena hamowatama nadda hamowatama nadda tamai denne thundenek hari video ekak on karanna puthe naththam class ekak karagena yanna mata amaruwe me patte indala Hari mau mandegang ini benar him, kasih. Ekor he itu utama ini. Onkaran onkaran Kevin, onkaran mana? Kevin, ini onkaran mana? Hari, onkaran ini kau he itu utama ini. Nanti kalau mau kisah malam ek video onkaran itu nanti mandi kau metenah lah report dia kerana lagi benar benar kau ini. Hari. Misalnya, main karantina di negara kita, mungkin video call kerana, hari, hari, udah amat terkelas segala dan hendu, udah main, main visi paswe nida, visi paswe nida, ini si guru ada dewasa, ini bagaimana visi hatra venda ini berhaspati dewasa, ini dewasa dekat di mana kelas segala kerana ini nih, kalau di sejarah panti sah, kurasi adiapane panti, bagi paut, tisu paut kiri ke karena waktu misal. Ada mana kelas sekolah ni mungkin nanti insya Allah ada amatur kelas sekolah demi. Ikan itu utama ini, mahu wisudjalim mengalami adiapan yang awasan kira dia udah April masa. Hari ini sa Mei masa Maret tu visi pasien tu makir upati perdana survei dia. Ikan mang aniwar yang sambandan dengan doni sa, ikan mang aniwar yang sambandan dengan doni. Maka dah umur tu dah hatta kita regenerasi, arde, ini dah tamai kiriu paling tinggi, arde, ini sa aniwaran ni dah ata sambandan nuri dewasa, arde, ini sa tamai puteh ni ada kelas sekar, antar kelas sekar demi, arde, ni ini sa, orang dah dewasa ke, orang dewasa ke, lassan dewasa, orang dewasa kemot muda agen ni kila, mak prarthana kerana, arde. Maka dalu hati dan sedalu ini kelas ini. Insa ogolan tak tahu dia wasta atau belajar ini. Jelma mahal untuk tiap perangkat agar. Hai, hai. Enam bude. Api padam kerana ni amu. Api mevel kita sahaja kerana ini. Api mevel kita sahaja kerana padam itu mai. Mungkin samaja surakshita tawe. Thank you bude. Congratulations kira kita thank you. Hai. Itu kita. Hal. Itu kita bude. Api mevel kita sahaja cakap kerana ini padam itu mai samaja surakshita tawe kini padam. Samaja surakshita tawe kini padam. Itu kita me samaja surakshita tawe kira kian ni. Samaja surakshita tawe kira kian ni bude me samaja kula jiwat kena hema pura vesi kutama. Samaja kula jiwat kena hema pura vesi kutama. Biar sah sekian tolong jiwat kena tiada aitiya tamai. समाज सुरक्षित काबे की लगियानी आ और यार लड़ा समाज ये तुले जीवन पे दिव्यं सास ऐकें तो रहो जीवन पे नहीं दिया तेरो मटकती है ना समाज ये तुले जीवन पे दिव्यं सास ऐकें तो रहो जीवन पे नहीं दिया अरे ये तो कुछ है मैं लंका वे ने मैं लोग कई अर्थ हैमा भी नहीं एक टम आई दिया तेरो � इतो कोटा में समाज सुरक्षित तावे ऐतिहासिक रूप लगभग ना आयतन थी ये ना
සමාජ සුරක්ෂිතතාවය ඇති කරන බන ආයතන තියෙනවා. පොලිසිය කියලා කියන්නේ සමාජ සුරක්ෂිතතාවය ඇති කරන බන ආයතනය. අධිකරණය කියලා කියන්නේ සමාජ සුරක්ෂිතතාවය ඇති කරන බන ආයතනය. ඒ වගේම පුතේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව තුළින් සිවිල් නීතිය අපරාධ නීතිය තුළින් මේ සමාජය තුළ ජීවත් වෙන මිනිසුන්ට සමාජ සුරක්ෂිතතාවයක් ලබා දෙනවා. මම මේව පිළිබඳව ඊයේ සිකුරාදා ඔයගොල්ලොත් එක්ක සාකච්ඡා කරා. අද කතා කරන්න තියෙන පුතේ ආරක්ෂක හමුදා සම්බන්ධයෙන් පුද්ගල වගකීම් හා යුතුකම් පිළිබඳව එතකොට මේ ආරක්ෂක හමුදා තුළ සේවය කරන කුලවැසියන්ට තියෙනවා යුතුකම් සහ වගකීම් ප්‍රමාණයක් තියෙනවා යුතුකම් සහ වගකීම් ප්‍රමාණයක් මේ සමාජය වෙනුවෙන් ඉදිරි කරන්න. ඒ වගේම අපිටත් තියෙනවා මේ අපිට මට ඔයාලට මේ සමාජ ජීවිත ගැන හැමෝටම තියෙනවා ඒ කියන හමුදා ආයතන තුලට ආරක්ෂාව සපයන ආයතන තුලට අපි විසින් සිදු කරන්න ඕනි අපිට පැවරලා තියෙන වගකීම් සහ යුතුකම් ප්‍රමාණයක් තියෙනවා. දැන් ගිය සතියේ පොලිසිය පිළිබඳව කතා කරද්දි මම ඔයාලට කිව්වා මොකක්ද? සමාජය තුළ මොකක් හරි සමාජ විරෝධී ක්‍රියාවලියක් සිද්ධ වෙනවා නම් මේ සමාජයේන පුරවැසියන් විදියට අපි මේ පොලිස් ස්ථානයේ පිළිබඳව දැනුවත් කරන්න ඕනි. අපි යාළුව දැනුවත් කරන්න ඕනි. මෙන්න මේ වගේ යුතුකම් සහ වගකීම් ප්‍රමාණයක් අපිටත් තියෙනවා. හරිද? අද පුතේ කතා කරන්න තියෙන්නේ මුලින්ම ආරක්ෂක හමුදා සම්බන්ධ ආරක්ෂක හමුදා සම්බන්ධ පුද්ගල වගකීම් සහ යුතුකම් ආරක්ෂක හමුදා සම්බන්ධ පුද්ගල වගකීම් සහ යුතුකම් තමයි අද අපිට සාකච්ඡා කරන්න තියෙන්නේ මුලින්ම සාකච්ඡා කරන්න තියෙන්නේ හරි එතකොට මේ රටේ මේ අපි ජීවත් වෙන සමාජය තුළ මේ අපේ රට තුළ සමාජ සුරක්ෂිතතාවය ඇති කරන්න ඒ කියන්නේ සමාජය තුළ අපිට බියෙන් සහ සැකයෙන් තොරව ජීවත් වෙන්න පරිසරයක් නිර්මාණය කරන එකෙන් මේ ආරක්ෂක හමුදා විශාල කාර්යභාරයක් සිදු කරනවා ආරක්ෂක හමුදා විශාල කාර්යභාරයක් සිදු කරනවා අපේ රටේ තියෙන ආරක්ෂක හමුදා තමයි යුද්ධ හමුදාව ඊට පස්සේ නාවික හමුදාව ඊට පස්සේ ගුවන් හමුදාව ඊට පස්සේ සිවිල් ආරක්ෂක බලකාය සිවිල් ආරක්ෂක බලකාය මෙන්න මේවා තමයි අපේ රටේ ක්‍රියාත්මක වන ආරක්ෂක හමුදා මම මේවා එකින් එක ඔයාලත් එක්ක සාකච්ඡා කරා මෙවුවා මම එකින් එක ඔයාලත් එක්ක සාකච්ඡා කරා හරි එතකොට පුතේ මේ ආරක්ෂක හමුදාවන් මේ ආරක්ෂක හමුදාවන් මේ අපේ රටේ සමාජ සුරක්ෂිතතාවය ඇති කරන සමාජ සුරක්ෂිතතාවය ඇති කරන විශාල කාර්යභාරයක් සිදු කරනවා මොකක්ද මේ සමාජ සුරක්ෂිතතාවය කියලා කියන්නේ? ඔව් දෙවෙනි උත්තරේ උදේ. මොකක්ද මේ සමාජ සුරක්ෂිතතාවය කියලා කියන්නේ? කියන්න බලන්න. මොකක්ද මේ සමාජ සමාජය තුළ බියෙන් සහ සැකයෙන් තොරව ජීවත් වෙන්න සමාජය තුළ බියෙන්
සැකේන්තරව ජීවත් වීමට තියෙන අයිතිය. එතකොට මෙහිම අයිතිය නිර්මාණය කරන්න මිනිසුන්ට මෙහිම පරිසරයක් නිර්මාණය කරන්න මේ යුද හමුදාව, නාවික හමුදාව, ගුවන් හමුදාව, සිවිල් ආරක්ෂක බලකාය විශාල කාර්යභාරයක් උදේ සිද්ධ කරනවා. විශාල කාර්යභාරයක් සිද්ධ කරනවා. එතකොට මේගොල්ලෝ මෙන්න මේ කියන පිරිස මේ සමාජ සුරක්ෂිතතාවය ඇති කරන්න විශාල කාර්යභාරයක් ප්‍රමාණයක් සිදු කරම අපිටත් තියෙන යුතුකමක් සහ වගකීමක් මේගොල්ලන්ට සමාජ සුරක්ෂිතතාවය ඇති කිරීම සඳහා ඇති කිරීම සඳහා මේගොල්ලන්ට Sir. මාව ඇහෙනවද හැමෝටම? ඔව් සර්. හරි. එහෙනම් ලියා ගන්න පුතේ මේ යටතේ. එහෙනම් මේ යටතේ ලියා ගන්න. මේ යටතේ ලියා ගන්න. ආරක්ෂක හමුදා සමාජ සුරක්ෂිතතාවය ඇති කිරීම සඳහා සමාජ සුරක්ෂිතතාවය ඇති කිරීම සඳහා විශාල කාර්යභාරයක් සිදු කරනු ලබයි. ආරක්ෂක හමුදා සමාජ සුරක්ෂිතතාවය ඇති කිරීම සඳහා විශාල කාර්යභාර ප්‍රමාණයක් සිදු කරනු ලබයි. ආරක්ෂක හමුදා විසින් ඔවුන්ගේ කාර්යභාරය ආරක්ෂක හමුදා වශයෙන් ඔවුන්ගේ කාර්යභාරය ආරක්ෂක හමුදා ඔවුන්ගේ කාර්යභාරය නිසි පරිදි ඉටු කිරීමේදී පුරවැසියන් වශයෙන් අපටද පුරවැසියන් වශයෙන් අපටද
ප්‍රවේශයන් වශයෙන් අපටද පුරවැසියන් වශයෙන් අපටද යම් කාර්යභාරය ප්‍රමාණයක් පැවරී තිබේ යම් කාර්යභාරය ප්‍රමාණයක් පැවරී තිබේ යම් කාර්යභාරය ප්‍රමාණයක් පැවරී තිබේ ප්‍රමාණයක් පැවරී තිබේ ලියා ගන්න එක දාලා නැදලයන් ඒවා නම් කියලා තමාවක් දාලා පළලට පළලට ලියන්න ඒවා නම් එක ආපදා සහන සේවා කටයුතු සඳහා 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 දායක වීම ආපදා සහන සේවා කටයුතු සඳහා දායක වීම දායක වීම එතකොට මේ මුදේ ආරක්ෂක හමුදා ආරක්ෂක හමුදා මේ ආපදා තත්ත්ව තුලදී අපේ රටේ සිදුවන ආපදා තත්ත්ව තුලදී ඒගොල්ලෝ සේවාවන් සපයනවා සමහර අවස්ථා වලදී නායෑම අවස්ථා වෙන්න පුළුවන් එහෙම නැත්නම් ගම් වතුර තත්ත්වයන් සිදු වෙන්න පුළුවන් එතකොට මේගොල්ලෝ මේ ආරක්ෂක හමුදා ඒවට සිටුව මැදිහත් වෙලා මේ ආපදාවන් ලක්වන්න සමන සේවා සපයනවා එතකොට ඒ මොහොතේ අපිට පුද්ගලයන් විදිහට යුතුකමක් තියෙනවා ඒගොල්ලන්ට ඒ සඳහා මේ ආරක්ෂක හමුදාවන් ඒ සඳහා උදව් උපකාර කරන්න අපිට පුද්ගලයන් විදිහට යුතුකමක් සහ වගකීමක් තියෙනවා අනික ලියා ගන්න කැරලි කොලාහල වැනි තත්ත්වවලදී කැරලි කොලාහල වැනි තත්ත්වවලදී ආරක්ෂක හමුදා දැනුවත් කිරීම කැරලි කොලාහල වැනි තත්ත්වවලදී ආරක්ෂක හමුදා දැනුවත් කිරීම එතකොට සමාජයේ මොකක් හරි කැලරි කෝලහලයක් එමේ සිද්ධ වෙනවා නම් කොහරි වලියක් එමේ යනවා නම් හරිද මිනිස්සු ගහමරා ගන්නවා නම් ඔය තැනක නා කොහරි මංකොල්ල කෑමක් වගේ දෙයක් සිද්ධ වෙනවා දැක්කොත් ඒක නා අපි ඒ පිළිබඳව ආරක්ෂක හමුදා දැනුවත් කරන මේක අපිට දෙන යුතුකමක් සහ වගකීමක් අනික ලියා ගන්න මියගිය හා ආබාධිත රන්නදුවන් පිළිබඳව මියගිය හා ආබාධයට ලක් වූ රණවීරුවන් පිළිබඳව සංවේදීව කටයුතු කිරීම
මිය ගිය හා ආබාධයට ලක් වූ රණවිරුවන් පිළිබඳව සංවේදීව කටයුතු කිරීම. පොතේ අපේ රටේ තිබ්බා 30 අවුරුදු යුද්ධයක්. ඔයාලට ඒක මතකද නැද්ද දන්නේ නැහැ. මතකද? මතක. මතක නැහැ නේ. ඔයාලේ ඉපදුනේ 2008 නේද? 2007 නේද? 8 සර්. 2008. ආ? 2008 නේ ඔයාලේ ඉපදුනේ. ආ? එතකොට මේ යුද්ධ අවසන් වුණේ පුතේ 30 අවුරුදු යුද්ධ අවසන් වුණේ 2009 වර්ෂයේ 30 අවුරුදු යුද්ධ අවසන් වුණේ 2009 වර්ෂයේ මේ 2009 වර්ෂය වෙනකොට මම ඉස්කෝලේ 8 වසරයි හරි මම ඉස්කෝලේ 8 වසරයි හරි දැන් ඉතින් සර්ගේ වයස එහෙම බලන්න නැහැ ආ 2009 වෙනකම් ඉතරනම් සර්ගේ මේකට විශාල ප්‍රමාණයක් රණවිරුවෝ මිය ගියා රණවිරුවෝ 29000ක් පමණ රණවිරුවෝ 29000ක් පමණ මිය ගියා මේ යුද්ධය නිසා ඒ වගේම රණවිරුවන් විශාල ප්‍රමාණයක් රණවිරුවන් විශාල ප්‍රමාණයක් උදේ ආබාධිත ලක්ෂණ තත්වයට පත් වුණා මේ රණවිරුවෝ තමන්ගේ ජීවිත තමන්ගේ අතපය තමන්ගේ ඇස් පරිත්‍යාග කරලා තමයි ඒ පරිත්‍යාගය තුලින් තමයි අද ඒ පරිත්‍යාග තුලින් තමයි මේ අපේ යුද්ධය ජයග්‍රහණය කරේ මේ යුද්ධයේ ජයග්‍රහණය සිද්ධ කරේ. එතකොට මේ ඒ මුල්ව කාල වර්තමාන තුරෙන් නම් අම්මෝ රණවිරුවන්ට දෙයියන්ට වගේ සැලකුවේ. ඒ දවස්වල. රණවිරුවන්ට ඒ දවස්වල දෙයියන්ට වගේ සැලකුවේ. ওই යුද්ධෙම තිබ්බ දවස්වල. දැන් අසතුටට කාරණාවක් තමයි පුතේ රණවිරුවන්ට දැන් හරියම සැලකීමක්වත් නැහැ. සමාජය තුල හරියම අමතක වෙනවා යාලා එයාලා විශාල කැපකිරීමක් කරලා තමයි මේ අපිට මේ විදහස් රටක් ලබා දුන්නේ. ඉතින් ඒ අපිට යුතුයකමක් තියෙනවා ඒ ඔවුන් සිදු කරපු මේ කැපකිරීම වෙනුවෙන් ඔවුන් සිදු කරපු මේ රණවිරුවන් සිදු කර ලබපු කැපකිරීම වෙනුවෙන් ඔවුන් පිළිබඳ සංවේදීව කටයුතු කරනවා. කවරි ආබාධිත රණවිරුවෙක් බස් එකකට ගොඩ වුණා අපේ ෂීට් එක ලබා දෙන එක ඒක අපේ යුතුයකම ඒ වගේම අපේක වගකීම ඒක අපිට දෙන යුතුයකමක් සහ වගකීම හරි අනිත් එක ලියාගන්න අනිත් එක ලියාගන්න පුතේ රණවිරු සුබ සාධන කටයුතු වලට හැකි අයුරින් දායක වීම රණවිරු සුබ සාධන කටයුතු වලට හැකි අයුරින් දායක වීම රණවිරු සුබ සාධන කටයුතු වලට හැකි අයුරින් දායක වීම මේකත් අපිට යුතුයකම මේකත් අපිට තියෙන යුතුයකමක් සහ වගකීමක් ඒකට ආබාධිත රණවිරුවන් වෙනුවෙන් එම යම් කිසි සුබ සාධන වැඩකටයුතු සිද්ධ කරනවා එතකොට ඒ සුබ සාධන වැඩකටයුතු වලට අපිට හැකි අයුරින් දායක වෙන්න ඕනේ අපිටත් හැකි අයුරින් ඒ සඳහා දායක වෙන්න ඕනේ
අනික ලියා ගන්න ආරක්ෂක හමුදා දිවි පරදුවට තබා ආරක්ෂක හමුදා දිවි පරදුවට තබා ආරක්ෂක හමුදා දිවි පරදුවට තබා ලියන්න ඉඩ බලේ ඒ නිසා ලියන්නේ ආරක්ෂක හමුදා දිවි පරදුවට තබා සිදු කරනු ලබන සේවාව අගය කිරීම සිදු කරනු ලබන සේවාව අගය කිරීම සිදු කරනු ලබන සේවාව අගය කිරීම අනිත් එක ලියා ගන්න සාමය සහ ආරක්ෂාව පවත්වා ගැනීමේදී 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 සාමය සහ ආරක්ෂාව පවත්වාගෙන යෑමේදී ඔවුන්ට සහය වීම ඔවුන්ට සහය වීම හරි ඊට පස්සේ අපි කතා කරන්න තියෙනවා සමත මණ්ඩල සම්බන්ධ පුද්ගල වර්ගීකරණ සායුක්ත සමත මණ්ඩල සමත මණ්ඩල පුද්ගල වර්ගීකරණ සායුක්ත මේ සමත මණ්ඩලය කියලා කියන්නේ පුතේ මේ සමාජය තුළ අහන්න සමාජය තුළ ජීවත් වෙන මිනිසුන්ගේ ජීවත් වෙන පුරවැසියන්ගේ සුළු ආරවුල් විසඳන ආයතන මොකක්ද මේ සමත මණ්ඩලය කියලා කියන්නේ සමත මණ්ඩලය කියලා කියන්නේ මේ සමාජය තුළ ජීවත් වෙන පුරවැසියන්ගේ සුළු ආරවුල් විසඳන ආයතනයක් තමයි ආයතනයක් තමයි මේ සමත මණ්ඩලය කියලා කියන්නේ මේ සමාජය තුළ මිනිස්සුන් සුළු සුළු ආරවුල් තියෙනවනේ පොඩි පොඩි වලින් එන්න අයහා ගෙදරක් ගෙනා මෙහා ගෙදරක් ගෙනත් එක්ක රණ්ඩු වෙනවා ඒ වගේම සමහර ලාට පවුල ඇතුලේ තියෙන සුළු සුළු ආරවුල් ගෙදර පිරිමියා මත්පැන් පානය කරලා ඇවිල්ලා තමන්ගේ බිරිඳට පහර දෙන තමන්ගේ දරුවන්ට පහර දෙන මෙන්න ඒ වගේම දික්කසාද වෙන්න යනවා අන්න ඒ වගේ මේ සුළු සුළු ආරවුල් විසඳන ආයතනයක් තමයි සුළු සුළු ආරවුල් විසඳන ආයතනයක් තමයි මෙන්න මේ සමත මණ්ඩලය කියලා කියන්නේ සමත මණ්ඩලය කියලා කියන්නේ මේ සමත මණ්ඩලයේ කියන ක්‍රමවේදය අපේ රටට හඳුන්වලා දීලා තියෙන පුතේ 1988 අංක 70 දෙක තුනයි. ඔව් අංක
සමතලය පෙන්වා දීමට හැකිය සමත මණ්ඩලය Mayor, it does number six. Mayor, it does number six. As water, Uncle Hector Deca Darana. Uncle Hector Deca Darana. සමත මණ්ඩල පනත තුලින් සමත මණ්ඩල පනත තුලින් සමත මණ්ඩල පනත තුලින් පිහිටුවා ඇත සමත මණ්ඩල පනත තුලින් පිහිටුවා ඇත සමත මණ්ඩලය සඳහා සමාජිකයන් පතු කරනු ලබන්නේ සමත මණ්ඩලය සඳහා සමාජිකයන් පතු කරනු ලබන්නේ සමත මණ්ඩලය සඳහා සමාජිකයන් පත් කරනු ලබන්නේ සමත මණ්ඩල කොමිෂන් සභාව විසිනි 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 සමත මණ්ඩල කොමිෂන් සභාව විසින් සමත මණ්ඩල කොමිෂන් සභාව විසින් සමත මණ්ඩල කොමිෂන් සභාව විසින් හරි ඊට පස්සේ පුතේ සමත මණ්ඩලයට සම්සෝරි සමත මණ්ඩලයක් වෙත යොමු කරන ක්‍රමවේද තුනක් කියලා තියෙනවා ඒ ක්‍රමවේද තුනක් යටතේ ලියා ගන්න පළවෙනි එක පොලිසිය මගින් දෙවැනි එක අධිකරණයේ මගින් අනික පෞද්ගලිකව යොමු කිරීම අනික පෞද්ගලිකව යොමු කිරීම
shirt එකක් ඇඳලා shirt එකේ බූත්තන් ටික මෙතනට මෙතන ගලවගෙන පොර වගේ හොම හොම කර කර හරි එහෙම ගිල්ලා කියන්නේ නැහැ අල්ලලා කනට යද්දාලා ගායි හරි යන්න පුළුවන් හරි අන්න ඒ වගේම හරි අපි අධිකරණයන් තුලට යද්දී අපි පිළිවෙලකට යනවනේ අධිකරණයට සාමාන්‍ය යද්දී වල ගිහින් නැතුව ඇති යන්නත් එපා හරිද සාමාන්‍ය අධිකරණයක අපි යද්දී යන්නේ ආ සුදු shirt එකක් ඇඳලා බොත්තන් ටික සම්පූර්ණයෙන්ම දාලා ආ මාලවල මාලේවල මෙවරක් දාලා ඇත්ත රැප් කැප් අහම තමයි දැන් කියන්නේ පොඩි දැන මෙන්න මම මේ රැප් කැප් එක පිටිපස්සට දාලා මාල ටිකක් නිකන් සුදු අකට මාල ටිකක් කිම දාගෙන අතේ බෑන්ගල් අරම මේ ටිකක් කිම දාගෙන කොට හරි එහෙම ගාගෙන එහෙම ගිහින් හරියන්නේ නැහැ එතනට එතකොට ඒ සමත මණ්ඩලය යන්නේ සමත මණ්ඩලයේ තුල සේවය කරන ඒ සමත මණ්ඩලයේ ඉන්න ඒ නිලධාරීන්ට ඒක අගෞරවය ආ ඒ වගේම ආ අනෙක් පාර්ශවයේ දැන් මගේ සහ තව එක්කෙනෙක්ගේ තමයි ප්‍රශ්නේ තියෙන්නේ එතකොට මම ඉතනට ගිහිල්ලා ඒක කිනාට කෑ ගහලා හරින්නේ ඔයා කොහමද එහෙම බොරු කියන්නේ එහෙම කියලා ඇත් වෙන්නේවා ඈ ආ එතනදුන් එක ගහගන්න ගිහිල්ලා හරින්නේ නැහැ එයාලගේ ගෞරවය ආරක්ෂාවන විදිය තමයි ඒ ස්ථානේ අපි හැසිරෙන්න ඕන හරි අනික ලියා ගන්න ආවේගශීලී නොවි ආවේගශීලී නොවි ආවේගශීලී නොවි සමතකරුවන් සමග සමතකරුවන් සමග නිරන්තර යහපත් සංවේදනයේ යුතුව කටයුතු කිරීම නිරන්තර සමගයේ යුක්තව ලියාගත්තද හැමෝම ඔව්ද හරි නම් අකරෝ නැහැ මාසෙ කාටද මොනවද ප්‍රශ්නයක් තියෙනවද මේ වන්නපුටිගේ මොනවද ප්‍රශ්නයක් තියෙනවද කාටද කාට හරිම පොඩි හරි ප්‍රශ්නයක් තියෙනව නම් ප්‍රශ්න තියෙන කට ඉන්නවද නේද හරි එහෙනම් දැන් ඔයාලට පුතේ විනාඩි 5ක් දෙන්නම් කියව ගන්න ආරක්ෂක හමුදා සම්බන්ධ පුද්ගල වගකීම් සහ යුතුයකම් ඒ වගේම සමත මණ්ඩල පුද්ගල වගකීම් සහ
යුතුකම් පිළිබඳ ඊට පස්සේ අපි කතා කරනවා ජාතික ළමා ආරක්ෂක අධිකාරිය සම්බන්ධ පුද්ගල වර්ගයේ යුතුකම් ජාතික ළමා ආරක්ෂක අධිකාරිය ඔයාලට ඉතාමත් වැදගත් වෙනවා जाति के लामा आरक्षक का अधिकार है हरि बलागन्न पुत्र ठीक है කියවගත්තද
යොගත්තනේ හරි ඊට පස්සේ අපි කතා කරමු තේ මේ ජාතික ළමා ආරක්ෂක අධිකාරිය පිළිබඳව ආරක්ෂක අධිකාරිය පිළිබඳව තියෙන පුද්ගල වගකීම් සහ යුතුයකම් පිළිබඳව පුතේ මේ ශ්‍රී ලංකා ළමා ආරක්ෂක අධිකාරිය ආරම්භ කරේ ශ්‍රී ලංකා ළමා ආරක්ෂක අධිකාරිය ආරම්භ කරේ 1998 අංක 50 දරන අංක 50 දරන පාර්ලිමේන්තු පනත මගින් තමයි පාර්ලිමේන්තු පනත මේ ළමා ශ්‍රී ලංකා ළමා ආරක්ෂක අධිකාරිය පිළිවෙළ පිළිදෙව්වේ 1998 අංක 50 දරන පාර්ලිමේන්තු පනත තුලින් තමයි මේ ජාතික ළමා ආරක්ෂක අධිකාරිය පිහිටවනු ලැබුවේ. එතකොට මේ ආයතනය පිහිටවුවේ මේ ජාතික ළමා ආරක්ෂක අධිකාරිය කියන ආයතනය පිහිටවුවේ පුතේ ළමා හිංසනය වැළැක්වීම ළමා හිංසනය වැළැක්වීම සහ ළමා හිංසනය වැළැක්වීම සහ ඒක විඳිත යන ඒ සඳහා විඳිත යන විඳිත යන ළමයින්ව අර විඳිත යන ළමයින්ව ආරක්ෂා කිරීම සහ වන්ද ප්‍රතිකාර කිරීම ප්‍රතිකාර හොඳින් අහගන්න මේක ඔයාලට තාමත් වැදගත් වෙන මොකද ඔයාලා ළමයි නිසා හරි ඔයාලා ළමයි නිසා ළමයිනේ ළමයි ඉන්නේ මෙතන ඒකනේ හරි ඒ නිසා ඔයාලට තාමත් වැදගත් වෙනවා මේ ජාතික ළමා ආරක්ෂක අධිකාරිය පිළිදෙව්වේ 1998 අංක 50 දන්න පාර්ලිමේන්තු පනත තුලින් පාර්ලිමේන්තු පනත තුලින් තමයි මේ ජාතික ළමා ආරක්ෂක අධිකාරිය පිළිදෙව්වේ එතකොට මේ ළමා ජාතික ළමා ආරක්ෂක අධිකාරිය පිළිදෙව්වේ ළමා හිංසනය වැළැක්වීම සහ ඒකේ විඳිතයන් ළමයි ඉන්නවනේ ඒ කියන්නේ හිංසනයට ලක් වෙච්ච දරුවන් ඉන්නවනේ ඔවුන්ට ඔවුන්ව ආරක්ෂා කිරීම සහ ඔවුන්ට ප්‍රතිකාර සිදු කරන ප්‍රතිකාර සඳහා යොමු කරන ආයතනයක් තමයි මේ ජාතික ළමා ආරක්ෂක අධිකාරිය කියලා කියන්නේ එතකොට කාන්තා හා ළමා කටයුතු කියන කොටස අයිති වෙන්නේ මේකෙම මේකත් එක්ක සම්බන්ධ දෙයක් ඒකාබද්ධව සිදු කරන දෙයක් කාන්තා හා ළමා ආරක්ෂක අධිකාරිය ඒක සහ මේක එකට යනවා හරිද ඒකාබද්ධව සිද්ධ වෙන දෙයක් හරි එතකොට ජාතික ළමා ආරක්ෂක අධිකාරිය පිළිබඳව 1998 අංක 50 ගන්න පාර්ලිමේන්තු පනත තුලින් එතකොට මේ පාර්ලිමේන්තු පනත තුලින් සිදු කරේ මොකක්ද ළමා හිංසනය වැළැක්වීම සහ විඳිතය ආරක්ෂා කිරීම හා ප්‍රතිකාර සිදු කරන්න ප්‍රතිකාර සිදු කරන්න තමයි ප්‍රතිකාර සඳහා යොමු කරන ආයතනය තමයි මේ ජාතික ළමා ආරක්ෂක අධිකාරිය කියලා කියන්නේ හරි තේරුණාද මේ දක්වා තේරුණාද ළමයි එතකොට ළමයි විදිහට තවත් ඔයාලට අයිතියක් තියෙනවා ඔයාලට අයිතියක් තියෙනවා සමාජය තුළ ජීවත් වෙද්දී ඔයාලට අයිතියක් තියෙනවා ඒ අයිතියන් තමයි අවුරුදු 16ට අඩු සියලුම ළමයින් අනිවාර්යයෙන්ම පාසල් අධ්‍යාපනය ලැබිය යුතුයි හරි පාසල් අධ්‍යාපනය ලැබිය යුතුයි ඒ වගේම යම්කිසි වරදක් සිදු කරන ළමයි ඒගොල්ලන්ව සිරගත කිරීමක් සිදු කරන බන්ධනාගාරගත කිරීමක් සිද්ධ කරන්නේ නැහැ එයාලා මොකද පුනරුත්ථාපනය කඳවුරකට දාන්න පුනරුත්ථාපනය කරන්න ළමයි හරි ළමයින්ට විශේෂ වරප්‍රසාද තියෙනවා සමාජය තුළ ජීවත් වෙන විශේෂයෙන් කාන්තා දරුවන් දෙරියන්ට කාන්තා දෙරියන්ට විතරක් කියලා කියන්නේ නැහැ පිරිමි දරුවන්ටත් ඒහා සමානම තියෙනවා හරිද අයිතිින් තියෙනවා අඩුවු ගානේ පුතේ කෙනෙක්ට අනවශ්‍යයෙන් ඔයාලා ගතින්වත් අල්ලන්න බෑ හරි
සාමාන්‍යයෙන් ඔයාලට ඔයාලගේ අතින්වත් අල්ලන්න බැහැ පිටස්තර කුදුරෙට සම වෙන වෙන කුදුරෙට ඔයාලට අතින්වත් අල්ලන්න බැහැ හරි ළමා හිංසනයේ යටතේ ඒ අදාළ කුදුරට දඩුවම් ලබා දීමට හරි ළමා හිංසනයේ යටතේ නීතිින් දැනගන්න මේ සමාජ තුල ජීවත් වෙද්දී ඉතාමත් වැදගත් වෙනවා නීතිින් ඔයාලා දැනගන්න ඒ වගේම අන්ට පරුෂ වචනේ බණින්න බෑ පරුෂ වචනේ බණින්න බෑ කාට ළමයින්ට විතරක් නෙමෙයි අනිත් කට්ටියටත් එහෙමයි බණින්න බෑ බැන්නත් පුළුවන් ඕන නඩුවක් දාන්න බැන්නත් පුළුවන් නඩුවක් දාන්න සෑහෙන නීතිග ලංකාවේ නීති නීතිය ප්‍රබලයි හරියට ක්‍රියාත්මක වෙන්නේ නැතුනත් ලංකාවේ තියෙන නීති ප්‍රබල නීතියක් තියෙනවා එහෙනවද ඔවුන්ගින්ද එහෙනවද නැත්ද එහෙනවනේ හරි ගුරුවරයෙක්ට අඩුම ගානේ ගුරුවරයෙක්ට සාමාන්‍යයෙන් දඬුවම් කරන අපහසු ළමයින්ට දඬුවම් දඬුවම් කරත් මේ වල උස්සන්න පුළුවන් සංගමනයක් ප්‍රමාණයක් තමයි. ඒකට අපි නම් කාලා තියෙනවා අම්මෝ ඇති වෙන්නේ. අපි ඒකට ගියා නම් එහෙම අද අපි මේ තැනත් නෑ ඇත්තම. ඒ ගුරුවරුන්ට පී සිද්ධ වෙන තමයි අපිට කෙලලා කෙලලා හැදුවට පී සිද්ධ වෙන තමයි අද අපි මේ වගේ දැනගුවත් ඉන්නේ. හරි. ඒ නිසා මේ ළමයින්ගේ අයිති ආරක්ෂා කරන්න මේ සමාජය තුළ හිංසනයට ලක්වන දරුවන්ව ආරක්ෂා කරන්න දරුවන් වෙනුවෙන් කතා කරන්න තියෙන ආයතනයක් තමයි මේ ජාතික ළමා ආරක්ෂක අධිකාරිය කියලා කියන්නේ. ජාතික ළමා ආරක්ෂක අධිකාරිය කියලා කියන්නේ. ඔගොල්ලෝ මේ කාලේ මේ ජාතික ළමා ආරක්ෂක අධිකාරිය ගැන අහලා තිබ්බද? නම් අහලා තිබ්බද? ඔව්ද නැද්ද? දැනුවත් කිරීමට ළමා හිංසන සහ අපරාධ අපචාර පිළිබඳව දැනුවත් කිරීමට ඍජු දුරකථන අංකයක් භාවිතා කිරීම නැත්නම් පවත්වාගෙන යෑම ඍජු දුරකථන අංකයක් පවත්වාගෙන යෑම ඒ දුරකථන අංකේ නම මේ මොකක්ද කියලා දන්නවද ඔව් 19 දුරකථන අපයෝජන පිළිබඳව ළමා අපයෝජන පිළිබඳව ළමා අපයෝජන පිළිබඳව නෛතිකව මැදිහත් වීම නීති මැදිහත් වීම නෛතිකව මැදිහත් වීම නෛතිකව මැදිහත් වීම ළමා අපයෝජන පිළිබඳව නෛතිකව මැදිහත් වීම ළමා අපයෝජන පිළිබඳව නෛතිකව මැදිහත් වීම. මේ ක්ලාසේ කවුරු හරි දුවෙක් හරි පුතෙක් හරි අම්ම කෙනෙක් ඉන්න අම්මා හරි තාත්තා හරි ඉන්නවද නීතිඥෙක් වෙලා ඉන්න? මොකද කවුරු හරි ඉන්නවද? නීතිඥෙක් වෙලා ඉන්න කවුරු හරි? ඔයාලට බලාපොරොත්තු වෙන කවදා හරි නීතිඥෙක් වෙන්න.
එහෙනම් බලාපොරොත්තුවක් තියෙන කට්ටිය ඉන්නවා නීතිඥෙක් වෙන අනාගතේ මම නීතිඥයෙක් වෙන්න. නැද්ද? කවුරුත් නැද නීති. නැල් මොන කවුරුත් නැද නීති. නීතිඥෙක් වෙන්න ආසයි කවුරුත් නැද්ද? ඒක ඇම්බිෂන් එක කරගත්ත කෙනෙක් නැහැ. අනිත් එක ලියා ගන්න. ළමා අපයෝජන පිළිබඳ නෛතිකව මැදිහත් වීම. අනික ළමා අයිතිවාසිකම් පනතට අදාළව ළමා අයිතිවාසිකම් පනතට අදාළව ළමා අයිතිවාසිකම් කඩවීමක් සිදුවන්නේ නම් ළමා අයිතිවාසිකමක් කඩවීමක් සිදුවන්නේ නම් ඒ සඳහා ඍජුව මැදිහත් වීම ඒ සඳහා ඍජුව මැදිහත් වීම ළමා ආරක්ෂණය පිළිබඳව ළමා ආරක්ෂණය පිළිබඳව ළමා ආරක්ෂණය පිළිබඳව වැඩසටහන් පැවැත්වීම මයික් එක ඔෆ් කරගන්න. එතකොට ළමයින්ට මොනවද තියෙන අයිතිවාසිකම් ළමයින්ට මොනවද සිද්ධ වෙන දේවල් පිළිබඳ අපයෝජනයන් පිළිබඳව දැනුවත් කිරීමේ වැඩසටහන් සිද්ධ කරනවා මේ ළමා ආරක්ෂණ අධිකාරිය තුලින්. ඕගලන් ඉස්කෝල වලට ඇවිල්ලා මොනවද වැඩසටහන් පවත්වලා නැද්ද මේ ළමා ආරක්ෂක අධිකාරිය තුලින්? ඉස්කෝලට ඇවිල්ලා ප්‍රොජෙක්ටර් දාලා එහෙම මෙන්න මෙහෙමයි මෙන්න මේ වගේ දේවල් තමයි ළමයි තියෙන අයිතිවාසිකම්. එතකොට ළමයින් සිදුවන අපයෝජනයන් තමයි මෙන්න කිව්වා. ඒකනේ සමහර ඉස්කෝලට කරලා තියෙන්නේ. එතකොට ඕගලන්ට මොන හරි මැදිහත් වීමක් එම සිද්ධ වුණොත් එහෙම ඕගලන්ගේ ළමා අයිතිවාසිකම් කඩනොත් එහෙම මෙන්න මේ දුරකථන අංකයට ඇතුමක් ලබා දෙන්න. එහෙම සාමාන්‍යයෙන් එහෙම සිද්ධ කරනවා. පාසල් වලට එනවා මේ ළමා ආරක්ෂණ අධිකාරිය තුල. හරි. තවක කියා ගන්න. විශේෂ පොලිස් විමර්ශන. විශේෂ පොලිස් විමර්ශන. විශේෂ පොලිස් විමර්ශන විශේෂ පොලිස් විමර්ශන හරි වැරදිලා වුණේ නැහැ ගණන් ගන්න දෙයක් නෙමෙයි ප්‍රශ්නයක් නැහැ හරි විශේෂ පොලිස් විමර්ශන හරි ඒ වගේ පුතේ මේ ළමා ආරක්ෂණ අධිකාරිය තුලින් යම් සේවාවක් සිද්ධ කරනවනේ ළමා ආරක්ෂණ අධිකාරිය තුලින් යම් සේවාවක් සිද්ධ කරනවා. එතකොට මේ පුද්ගලයන් විදිහට අපිට ඔයාලට තියෙන වගකීමක් හරිද? වගකීමක් සහ යුතුකමක්. වගකීමක් සහ යුතුකමක් තියෙනවා ඒ සඳහා මැදිහත් වීමට. හරි. අපි දැන් ඒක ලියා ගමු.
ජාතික ළමා ආරක්ෂණ අධිකාරියට සහාය විය හැකි ආකාර අපිට කොහොමද මේකට සහාය වෙන්න පුළුවන් කියන්නේ ලියන පළවෙනි එක ජාතික ළමා ආරක්ෂණ අධිකාරියේ කටයුතු වලට සහාය වීම ජාතික ළමා ආරක්ෂණ අධිකාරියේ කටයුතු වලට නැත්නම් කාර්යයන් වලට සහාය වීම ජාතික ළමා ආරක්ෂණ අධිකාරියේ කටයුතු වලට සහාය වීම අනිත් එක ලියා ගන්න ළමා අයිතිවාසිකම් ආරක්ෂා වන අයුරේ ඇයි පුතේ ඔයගලගේ මාතෘකාවක් නැද්ද ජාතික ළමා ආරක්ෂණ අධිකාරියට සහාය විය හැකි ආකාර කියලා එකක් ටියුට් එකේ තියෙනවනේ තියෙන මිස්සෙන් අනිත් යටතේ තමයි ලියා ගන්න දෙවනි එක ළමා අයිතිවාසිකම් ආරක්ෂා කිරීමට කටයුතු කිරීම ළමා අයිතිවාසිකම් ආරක්ෂා වන අයුරින් කටයුතු කිරීම තුන්වෙනි එක ජාතික ළමා ආරක්ෂණ අධිකාරී ජාතික ළමා ආරක්ෂණ අධිකාරී දෙකමයි කියන්නකෝ තුන මොකද පුතේ දෙවෙනි එකද ඔව් ජාතික ළමා ආරක්ෂණ sorry මේ ළමා අයිතිවාසිකම් ආරක්ෂා කරන අයිබින් කටයුතු කිරීම දෙවෙනි එක තුන්වෙනි එක ජාතික ළමා ආරක්ෂණ අධිකාරියේ සහයෝගය ලබා ගැනීමට යොමු වීම නැත සේවය ලබා ගැනීමට යොමු වීම ජාතික ළමා ආරක්ෂක ළමා ආරක්ෂක අධිකාරියේ සේවය ලබා ගැනීමට යොමු වීම ආ යොමු වීම දැන් ඔයාලගේ ළමයිගේ අයිතිවාසිකම් ආරක්ෂා කරගන්න ඔයාලට මොනවා හරි අසාධාරණකමක් සිද්ධ වුණොත් ඒ සඳහා ඔයාලට පුළුවන් ජාතික ළමා ආරක්ෂක අධිකාරියට පැමිණිලි කරන්න. නොබියව බැරි. ළමයිගේ පෞද්ගලිකත්වයේ ආයතනය තුලින් ළමයිගේ පෞද්ගලිකත්වය සම්පූර්ණයෙන්ම ආරක්ෂා කරන්න. ළමයිගේ පෞද්ගලිකත්වය සම්පූර්ණයෙන්ම ආරක්ෂා කරන්න. ඒ වගේම අනිවාර්යයෙන්ම අනිත් දේවල් වගේ නෙමෙයි ඒවට ඍජුව මැදිහත් වෙනවා ඍජුව මැදිහත් වෙනවා මොකද ළමයි කියලා කියන්නේ රටේ අනාගතය ළමයි කියලා කියන්නේ රටේ අනාගතය අපේ රටේ අයිතිකාරණය අනාගත අයිතිකාරෝ කියන්නේ උදේ මම පළවෙනි එක කිව්වේ ළමා ආරක්ෂණ අධිකාරියේ කටයුතු වලට සහාය වීම ළමා ආරක්ෂණ අධිකාරිය ආරක්ෂණ ළමයිගේ අයිතිවාසිකම් ආරක්ෂා කරන අයුරින් කටයුතු කිරීම. තුන්වෙනි එක දුවේ ජාතික ළමා ආරක්ෂණ අධිකාරියේ සේවාව ලබා ගැනීමට යොමු වීම. තුන්වෙනි එක ලියා හතරවෙනි එක ලියා ගන්න. ළමා අයිතිවාසිකම් කඩවීම සම්බන්ධයෙන් ළමා අයිතිවාසිකම් කඩවීම සම්බන්ධයෙන් ළමා අයිතිවාසිකම් කඩවීම සම්බන්ධයෙන් ළමා අයිතිවාසිකම් කඩවීම සම්බන්ධයෙන් එම ආයතන දැනුවත් කිරීම එම ආයතන දැනුවත් කිරීම අනිත් එක ලියා ගන්න
එම ආයතන විසින් පවත්වනු ලබන වැඩසටහන් වලට සම්බන්ධ වීම එම ආයතනය තුලින් පවත්වනු ලබන එම ආයතනය තුලින් පවත්වනු ලබන වැඩසටහන් වලට සම්බන්ධ වීම හරි ඔන්නව තමයි පුතේ මේ ජාතික ළමා ආරක්ෂණ අධිකාරිය සම්බන්ධ පුද්ගල වගකීම් සහ යුතුකම් වෙන්නේ ඔතනින් අපි ඔය කොටස අවසන් කරනවා ලබන සතියේ සිකුරාදා යද්දී මේ මේ සතිසොත් ලබන සතියේ මේ සතියේ සිකුරාදා යද්දී මම ඔයාලට අලුත් චූට් එකක් පටන් ගන්නවා ආ ඒ වගේම ඉතිහාසයේ පන්තියේ අලුත් චූට් එකක් ලබා දෙනවා හරි හෙට පුතේ අමතර ක්ලාස් එකක් දාලා තියෙනවා සිකුරාදා ඉතිහාසයේ වලට संबंध මට විශ්වවිද්‍යාලයේ මට උපාධි ප්‍රදාන උත්සවයේ තියෙන කන්වකේෂන් එක තියෙනවා ඒ නිසා ඒකට සම්බන්ධ වෙන්න තියෙනවා මොකද පුතේ ඒකට මම අනිවාර්යෙන් යන්න බෑනේ සෑහෙන කට්ටක් කාලේ ඉගෙන ගෙන ගිහිල්ලා උපාධිය ගන්න යන්න බෑ උත්සවයට අමතර තාත්තට ගෙන මට මම නෝනක් මම කියන තුරත් අම්මගේ තාත්ත අනිවාර්යෙන් උත්සවයකට අනිවාර්යෙන් එක්කම යන්න ඕනේ හරි අම්මා අම්මලා තාත්තලා ඒ වෙනුවෙන් විශාල කැපකිරීමක් කර विश्वविद्यालय එහෙනම් අදට අපි මෙතනින් ක්ලාස් එක නතර කරමු. හරි? අපි ආපහු හෙට දිනෙදිත් හම්බ වෙනවා, බ්‍රහස්පතින්දා දිනෙදිත් හම්බ වෙනවා, සිකුරාදා දිනෙදිත් හම්බ වෙනවානේ. ඈ? මාවම තමයි සති වැඩිපුර දකින්න වෙන්නේ වලට. හරි? අවුල නැහැ නික බලන්න බෑ වගේ දැන් ආපෝ ඉපාරි නැහැ. මදාම එනවා මේක. ඒ එමෙතෙන් නැහැ නේ. මදාම එනවා මේක කාට? හරි එහෙනම් පුතේ අදට මම දෙන්නේ ක්ලාස් එක නතර කරනවා අපි ආපහු හෙට දිනෙදී හම්බ වෙමු සිරු දිනාම පරිස්සමෙන් ඉන්න අයබෝන් ජය වේවා අයබෝන් සර් අයබෝන් සර්